ආයුබෝවන්. අද අපි කතා කරන්න යන්නේ ගොඩක් මව්වරුන්ට. ඒ වගේම පවුල් වලටත් ගොඩක් වැදගත් වෙන මාතෘකාවක් ගැන. ඒ තමයි සිසේරියන් සැත්කම. මේ විග්‍රහය හරහා අපි බලාපොරොත්තු වෙනවා මේ ගැන පැහැදිලි හිතට හයියක් දෙන මඟ පෙන්වීමක් ලබා දෙන්න. හොඳයි. එහෙනම් අපි බලමු මේ ගමන අපි කොහොමද යන්නේ කියලා. මුලින්ම අපි සිසේරියන් සැත්කම කියන්නේ මොකක්ද කියලා හඳුන්වලා දෙන්නම්. ඊට පස්සේ මේ සැත්කමකට යොමු වෙන්න හේතු මොනවද? නිර්වින්දන ක්‍රම, ඒ වගේම ඇති වෙන්න පුළුවන් අවදානම් සහ සංකලතා ගැනත් කතා කරනවා. ඊළඟට සැත්කමෙන් පස්සේ පළවෙනි පැය 24 සහ ගෙදර ගියාට පස්සේ සුවේ ලබන විදිහ දක්වාම අපි මේ හැමදේම පැහැදිලිව කතා කරමු. අපි මුලින්ම පටන් ගමු මේ මඟ පෙන්වීමේ අරමුණ මොකක්ද කියන එකෙන්. අපේ ප්‍රධානම ඉලක්කය තමයි බලාපොරොත්තු වෙමින් ඉන්න මව්වරුන්ට මේ ගැන නිවැරදි උපකාරී වෙන අත්‍යවශ්‍යම දැනුම ලබා දෙන එක. ඒකත් හරීම පැහැදිලිව සහ සැලකිල්ලෙන්. එහෙනම් හරිම සරලව කිව්වොත් සිසේරියන් සැත්කමක් කියන්නේ මොකක්ද? මේක තමයි මවගේ උදරය සහ ගර්භාෂය හරහා කරන ශල්‍ය කර්මයක් මගින් දරුවා බිහි කරන ක්‍රියාවලිය. සමහර වෙලාවට සාමාන්‍ය දරු ප්‍රසූතියකදී ඇතිවෙන්න පුරුවන් සංකූලතා මගහරවා ගන්න මේක හොඳම විකල්පය වෙනවා. හුඟක් වෙලාවට සිසේරියන් සැත්කමක් කියන්නේ කෙනෙක්ගේ පෞද්ගලික කැමැත්ත මත කරන දෙයක් නෙමෙයි. ඇත්තටම ගොඩක් අවස්ථාවලදී මවගේ සහ දරුවාගේ ආරක්ෂාව වෙනුවෙන් වෛද්‍යවරුන් විසින් නිර්දේශ කරන වෛද්‍යමය අවශ්‍යතාවයක්. ඉතින් වෛද්‍යවරු සිසේරියන් සැත්කමකට යොමු වෙන්න කියන ප්‍රධාන හේතු කීපයක් තියෙනවා. දරුවාට යම් හදිසි සංකූලතාවයක් ඇති වුණොත්, දරුවා ඉන්න ඉරියව්ව හරියට නැත්නම්, එහෙමත් නැත්නම් වැදෑම මොකක් හරි ගැටලුවක් තිබුණොත් මේ තීරණය ගන්න පුළුවන්. ඒ විතරක් නෙමෙයි, මවගේ සමහර සෞඛ්‍ය තත්ත්වයන් කලින් සිසේරියන් සැත්කමක් කරලා තියෙන එක, නැත්නම් දරු ප්‍රසූතිය අනවශ්‍ය විදිහට පරක්කු වෙන එකත් මේකට හේතු වෙන්න පුළුවන්. හොඳයි. ඊළඟට අපි කතා කරමු ගොඩක් දෙනෙක්ට තියෙන ලොකු ප්‍රශ්නයක් ගැන. ඒ තමයි සැත්කම අතරතුරු වේදනාව. ඉතින් මේ වේදනාව කළමනාකරණය කරන්නේ කොහොමද? ඒකට පාවිච්චි කරන නිර්වින්දන ක්‍රම මොනවද කියලා අපි බලමු. ප්‍රධාන වශයෙන් නිර්වින්දන ක්‍රම 3ක් තියෙනවා. බහුලවම පාවිච්චි කරන්නේ සුෂුම්න නිර්වින්දනය. එතනදී කොඳුවට පෙළට දෙන එන්නතකින් ශරීරයේ යට කොටස හිරිවැටෙනවා. ඒත් මවට සම්පූර්ණ සිහිය තියෙනවා. එපිඩියුරල් ක්‍රමය ටිකක් ඒ වගේ. හැබැයි එතනදී සැත්කමෙන් පස්සෙත් වේදනා නාශක දෙන්න පුළුවන්. තුන්වෙනි ක්‍රමය තමයි සාමාන්‍ය නිර්වින්දනය. මේක පාවිච්චි වෙන්නේ ගොඩක් වෙලාවට හදිසි අවස්ථාවලදී විතරයි. එතනදී නම් මවව සම්පූර්ණයෙන්ම සිහිනති කරනවා. ඕනෑම ශල්‍ය කර්මයක් එක්ක යම්කිසි අවදානමක් තියෙනවා. ඒ නිසා ඒ ගැන දැනුවත් වෙලා ඉන්න එක ගොඩක් වැදගත්. හැබැයි බය වෙන්න දෙයක් නැහැ. මොකද ඇතිවෙන්න පුළුවන් ඕනෑම තත්වයක් කළමනාකරණය කරන්න වෛද්‍ය කණ්ඩායම් සම්පූර්ණයෙන්ම සූදානම්ෙන් ඉන්නවා. අපි ඒ ගැන අවංකව කතා කරමු. ඉතින් මෙතනදී වැදගත්ම දේ තමයි මේ අවදානම් ගැන අහලා බය වෙන එක නෙවෙයි. ඒ වෙනුවට අවධානය දෙන්න ඕන දේවල් මොනවද කියලා තේරුම් අරගෙන දැනුමෙන් සූදානම් වෙන එක. ඒක තමයි අතරම වැදගත්. මවගේ ආරක්ෂාව වෙනුවෙන් රෝහල් කාර්ය මණ්ඩලයේ නිතරම අවධානයෙන් ඉන්න කාරණා කීපයක් මෙතන තියෙනවා. උදාහරණයක් විදියට කැපුම් තුවාලයේ හෝ ගර්භාෂය ආසාදන, අධික රුධිර වහනය, රුධිර කැටි ගැසීම වගේ දේවල්. මේවා බොහොම කලාතුරකින් සිද්ධ වෙන්නේ. ඒ වගේම නිර්වින්දනයට ඇති වෙන්න පුළුවන් ප්‍රතික්‍රියා ගැනත් වෛද්‍යවරු හරිම අවධානයෙන් ඉන්නේ. හරි. සැත්කම සාර්ථකව ඉවර වුණා. දැන් මොකද වෙන්නේ? අපි දැන් බලමු මේ තීරණාත්මක පළවෙනි පැය 24 ඇතුළත මොනවද වෙන්නේ? සුවය ලැබීමේ ක්‍රියාවලිය කොහොමද පටන් ගන්නෙ කියලා. දරු ප්‍රසූතියෙන් පස්සේ සුවය ලැබීම සිද්ධ වෙන්නේ ක්‍රමානුකූලව. බලන්න මුල් පැය දෙකේදී මවව සුවය ලබන වාට්ටුවේ විශේෂ නිරීක්ෂණයකට ලක් කරනවා. ඊට පස්සේ වේදනාව පාලනය කරන්න පටන් ගන්නවා. පැය 8ක් 12ක් විතර යද්දී උදව් ඇතුවේ කකුල් සොලවන්න, ඇඳෙන් බහින්න උනන්දු කරනවා. පැය 12ත් 24ත් අතර කාලෙදී සාමාන්‍යයෙන් මුත්‍රා බටේ ඉවත් කරලා පළවෙනි පියවරට යන්න උදව් කරනවා. මෙතනදී තවත් හරිම වැදගත් දෙයක් තියෙනවා. ඒ තමයි මවට පුළුවන් වුණ ගමන්ම, ඒ කියන්නේ මව සූදානම් කියලා දැනුණ ගමන්ම මව් කිරි දීම ආරම්භ කරන්න රෝහල් කාර්ය මණ්ඩලය අවශ්‍ය සම්පූර්ණ සහයෝගය ලබා දෙනවා. හරි. රෝහලින් ගෙදර ආවට පස්සේ සම්පූර්ණ සුවය ලැබීමේ ගමන ගැන දැන් අපි අවධානය යොමු කරමු. ඒකට අවශ්‍යම වෙන්නේ හරිම ප්‍රායෝගික ස්වයං සත්කාර පියවර කීපයක් ගැන දැන් බලමු. ගෙදරදී සුවය ලැබෙන එක පහසු කරගන්න මේ සරල පියවර පහ අනුගමනය කරන එක ගොඩක් උදව් වෙනවා. 1. හොඳට විවේක ගන්න. 2. තුවාලය පිරිසිදුව සහ වියලිව තියාගන්න. 3. වෛද්‍යවරුන් නියම කරපු විදිහක වේදනානාශක ගන්න. 4. පෝෂණය සහ හොඳට වතුර බොන එක ගැන අවධානය යොමු කරන්න. සහ 5. ටිකෙන් ටික දිනපතා ඇවිදින්න පටන් ගන්න එක. ඉතින් මේ හැමදේම දැනගටම හිතට ලොකු හයියක් දෙනනෝ නේද? දැනුම කියන්නේම සූදානමක්. මේ ගමනට මුහුණ දෙන්න ඒ දැනුම ලොකු ශක්තියක්. ඒ ශක්තිය හැම කෙනෙක්ටම තියෙනවා.
අපි මේ විග්‍රහය අවසන් කරමු වැදගත් සිතුවිල්ලකින්. මේ හැමදේම දැනගත්තට පස්සේ Tamanගේ වෛද්‍යවරයාගෙන් අහන්න ඕඩෙමයි කියලා හිතෙන වැදගත්ම ප්‍රශ්නේ මොකක්ද? ඒ ගැන පොඩ්ඩක් හිතලා සෝදානම් වෙන එක මේ මුළු ගමනේදීම Tamanට කරගන්න පුළුවන් ලොකුම උදව්වක් වෙයි.